Hello everyone. බොහෝ දෙනෙක් දන්නේ නැහැ present perfect tense එකේ passive voice ස්වරූපය practically use කරන විදිහ, ප්‍රායෝගිකව භාවිත කරන විදිහ. එදිනෙදා කතනයේදී අපිට නිතරම අවශ්‍ය වෙනවා present perfect tense එකේ passive voice භාවිතය. හොඳින් අහන්න මෙන්න මේ වාක්‍ය කිහිපය. මගේ බෑගය හොරකම් කරලා, මගේ ලැප්ටොප් එක කඩලා, එහෙම නැත්නම් මගේ පරිගණකය කඩලා. ඔබ දන්නේ නැහැ කඩපු කෙනා. තව වාක්‍යයක් ගත්තොත් මාව අනුරාධපුරයට මාරු කරලා, උසස් පෙළ ප්‍රතිඵල නිකුත් කරලා, නොයසේනම් රිලීස් කරලා. මෙවැනි අදහස් නිවැරදිව ඉංග්‍රීසියෙන් කියන්න ඔබ passive voice ස්වරූපය present perfect tense එකේ passive voice ස්වරූපය දැනගත යුතුම වෙනවා. හොඳයි, අපි බලමු මෙවැනි අදහස් present perfect tense වල passive voice ස්වරූපය භාවිත කරලා කොහොමද නිවැරදිව කියන්නේ කියලා. මේ සමගම ඔබට මතක් කරන්නට ඕන අපි passive voice භාවිත කරන්නේ ක්‍රියාව කරන්න, නොයසේනම් කර්තෘ ඒ තරම් ප්‍රධාන නොවන අවස්ථාවලදී සහ ක්‍රියාව කරන්න අපි දන්නේ නැති අවස්ථාවලදී. ක්‍රියාව කරන්න නොයසේනම් කර්තෘ පිළිබඳ අපි දන්නේ නැති අවස්ථාවලදී තමයි අපි passive voice භාවිත කරන්නේ. present perfect tense වල passive voice වාක්‍ය නිර්මාණය කරනකොට පළමුව object, ඊට පස්සේ have has සමග අපි been භාවිත කරනවා. අනිවාර්යයෙන්ම verb එක past participle ස්වරූපයෙන් තැබිය යුතු වෙනවා. object, have has been, verb past participle. හොඳයි, අපි පළමු වාක්‍යයට යමු. මගේ බෑගය හොරකම් කරලා, මගේ බෑග් එක හොරකම් කරලා. ඔබ දන්නේ නැහැ හොරකම් කරේ කවුද කියලා. අන්නේ අවස්ථාවලදී අපි passive voice වාක්‍ය තමයි භාවිත කරන්නේ. මගේ බෑගය my bag. මගේ බෑගය my bag. ඊට පස්සේ has been, හොරකම් කරනවට steal, එහි past participle ස්වරූපය stole නෙවෙයි stolen. My bag has been stolen. My bag has been stolen. මගේ බෑගය හොරකම් කරලා. මගේ පර්ස් එක හොරකම් කරලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? My purse has been stolen. My purse has been stolen. මගේ ෆෝන් එක හොරකම් කරලා. ඔබ දන්නවා දැන් කියන්න. හරිම සරලයි. My phone has been stolen. My phone has been stolen. හොඳින් මතක තියාගන්න. හරිම ලේසි. කොහොමද කියන්නේ මෙන්න මේ අදහස? මගේ කම්පියුටර් එක කඩලා. කඩනවට ඉංග්‍රීසියෙන් කියන්නේ break. එහි past tense එක broke. past participle ස්වරූපය broken. past participle ස්වරූපය ඔබ දැනගෙන සිටිය යුතුමයි passive voice වාක්‍ය නිර්මාණය කිරීම සඳහා. මගේ කම්පියුටර් එක කඩලා. My computer has been broken. My computer has been broken. මගේ කම්පියුටර් එක කඩලා. මගේ කුඩේ කඩලා. ඔබ දන්නේ නැහැ කඩපු කෙනා. මගේ කුඩේ කඩලා. එවැනි අවස්ථාවලදී අපේ passive voice තමයි භාවිත කරන්නේ. My umbrella has been broken. My umbrella has been broken. මගේ කුඩේ කඩලා. හොඳයි. උසස් පෙළ ප්‍රතිඵල නිකුත් කරලා, නොයසේනම් රිලීස් කරලා. උසස් පෙළ කරපු දරුවෙක් කියනවා තවත් යාළුවෙකුට උසස් පෙළ ප්‍රතිඵල රිලීස් කරලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? A-level results have been released. A-level results have been released. උසස් පෙළ ප්‍රතිඵල නිකුත් කරලා. present perfect tense එකේ passive voice ස්වරූපයෙන් තමයි මේ අදහස් කියන්නේ. මෙන්න මේ වාක්‍ය බලන්න. මාව හම්බන්තොටට මාරු කරලා. කියනවනේ අන්න එහෙම වාක්‍ය නේද? මාව හම්බන්තොටට transfer කරලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මේකත් passive voice වාක්‍යයක්. I have been transferred to හම්බන්තොට. I have been transferred to හම්බන්තොට. අපි කිව්වොත් නිමල්ව අනුරාධපුරයට මාරු කරලා. නිමල් has been transferred to අනුරාධපුර. නිමල් has been transferred to අනුරාධපුර. ඔන්න ඔහොම තමා කියන්නේ. තව වාක්‍යයක් බලන්න මේ විදිහටම. මාව තෝරගෙන තියනවා. මාව සිලෙක්ට් කරගෙන තියනවා. I have selected නෙවෙයි. I have been selected.
I have been selected. මාව තෝරාගෙන තියනවා. කාංචනාව තෝරාගෙන තියනවා. කාංචනා has been selected. කාංචනා has been selected. හොඳින් මතක තියාගන්න එදිනෙදා කතනයේදී present perfect tense එකේ passive voice ස්වරූපය අපිට නිතරම අවශ්‍ය වෙනවා ඉංග්‍රීසියෙන් කතා කරන විට. හොඳයි එහෙනම් අපි අලුත් වීඩියෝකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.